හායි යාළුවනේ ඔන්න අද අපි යන්නේ කළුතර බෝධිය වදින්න. අදත් අපි වෙනදාගේම යන්නේ ට්‍රේන් එකේ. වීඩියෝ එකට යන්න කලින් ඔක්කොලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරලාම තියාගන්න. ඔන්න අපි උදේම අද ආවා අපේ ස්ටේෂන් එකට. ට්‍රේන් එක තියෙන්නේ 6:20 කිව්වට ට්‍රේන් එක එද්දි 6:25 විතර වුණා. අපි ගියේ ට්‍රේන් එක බම්බර පිටියට නම් හැම දුම්රිය ස්ථානෙකම නවත්තලා. බම්බර පිටියෙන් පස්සේ නවත්තන්නේ රත්මගානේ මොරටුව විතරයි. ආයි කෙලින්ම ට්‍රේන් එක නැවතුනේ දකුණු කළුතර. අපි දකුණු කළුතරෙන් බහිනකොට වෙලාව 9 කාලෙට විතරයි. ඉස්සරහට පොඩ්ඩක් වැදගෙන ගියා අපිට කෙලින්ම හම්බෙනවා මල් විකුණන ඇන්ටිලා. මලුත් අරගෙන කෙලින්ම යන්න තියෙන්නේ කළුතර බෝධියට. ප්‍රධාන පාර යන ගොඩක් බැතිමතුන්ගේ ප්‍රධාන රාජකාරියක් ලෙසට පඳුරු කීපයක් පින්කටවලට දමා යෑමෙම පුරුද්දක් වෙලා තියෙනවා. අතීතයේ සිටම ආපු මේක ඇදහිලි විශ්වාස වලට අයත් ගන්න එකක් තමයි අපිට පේන්නේ. පාර යන අයට බෝධියට පඳුරු දාන්න පාරේ දෙපැත්තට දිගටම පින්කට තියලා තියෙනවා. මල් ටිකත් අරගෙන දැත් දෝණය කරගෙන අපි ඇතුළට යන්නයි යන්නේ. කළුතර බෝධියට ඇතුළට එන්න කිසිම ගාස්තුවක් අය කරන්නේ නැහැ. ඔයාලට කැමති නම් පඳුරු වශයෙන් දායක මුදලක් දෙන්න පොඩි විස්තරයක් වෙනම වෙන් කරලා තියෙනවා. හරිම නිෂ්කලංක පරිසරයක් තමයි පන්සල ඇතුළේ නම් තියෙන්නේ. අපි කෙලින්ම ගියේ ඊට පස්සේ බෝධිය ගාවට. බෝධියට ඇතුල් වෙන්න වෙනම ලස්සන දොරටුවක් නිර්මාණය කරලා තියෙනවා. මෙතන නම් ඇතුළේම හරිම නිෂ්කලංක. ඇතුළේ ඉන්න ගොඩක් දෙනා මෙතන භාවනා යෝගීව තමයි හිටියේ අපි යනකොට. අපි මල් පහන් පූජා කරලා පාර මාරු වෙලා කෙලින්ම යන්න ගියේ කළුතර චෛත්‍ය වදින්න. අද නම් පොඩ්ඩක් සෙනඟ හොඳටම අඩුයි. චෛත්‍ය උඩටම ගියාම අපිට ලස්සන view එකක් බලා ගන්න පුළුවන්. කළුතර බෝධියට මායිමුව තමයි කළුඟග මුහුදට වැටෙන ස්ථානයක් තියෙන්නේ. අපි පෙන් කලාව කීපයකින් බෝධියත් නෑ. චෛත්‍යයේ ඇතුළට චෛත්‍යයට ඇතුළට එද්දිම ගාලා දෙනවා ජංගම දුරකථන භාවිතා කරන්න එපා කියලා. කවදාවත් කියන දෙයක් අහන්න නැති අපි චෛත්‍ය ගාවට ගිහිල්ලා ඇතුළේ පොඩි වීඩියෝ එකක් ෂේප් එකේ දාගත්තා. වගේ ඇතුළත අපි කළුතර බෝධිය වැඳලා 10:35ට තියෙන ට්‍රේන් එකට ටක් ගාලා යන ගමන් තමයි ඉන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙනකම් ගිහින් එන්න.